fear and greed index එක දිහා බැලුවේ නෑ ගොඩ දවසකින් මේ මොහොතේ තත්ත්වය තමයි තියෙන්නේ. fear and greed index එක 39 දක්වා drop වෙලා තියෙන බව පේනවා. ගිය මාසයේ බැලුවොත් සෙප්තැම්බර් මාසයේ 52යි, ගිය සතියේ 38යි, ඊයේ 40යි, අද නැවතත් 39 දක්වා drop වෙලා තියෙන බව. ඒතර ආර පේනවා ගිය සතිය ඊයේ අද 38 40 39 මේක flat fear and greed එකත් එකම region එකේ fear region එකේ තියෙන නමුත් ලොකු moves වලට ගිහින් නැති බව මේ අද ඊයේ පෙරේදා දිනවල පේන්න තියෙනවා. මේ තියෙන Bitcoin 3-day chart එක මේ chart එකට එමු මොහොතකට කලින් මෙන්න මේකට යමු. ඒ chart එකත් මම අතන Twitter handle එකේ මේ වාර පේනවා පහළ මම Twitter handle එකේ share කරපු මගේ chart එක. ඊට කලින් මතක් කිරීමක් කරනවා Twitter එකට සම්බන්ධ වෙන්න. Twitter එකේ link එක තියෙනවා පහළ description box එකේ. ඒ හරහා සම්බන්ධ වෙන්න. මේ නකට 3919ක් ඉන්නවා. මේක 5000 reach කරන්න ඔයාගේ helps අවශ්‍යයි. chart එක නැවත එනවා නම් මේකටත් අපි යමු මොහොතකින්. මේ තියෙන chart එක Bitcoin එකේ මේකේ clear buy zone එකක් වගේම sell zone එකක් මම මේක මාක් කරලා තියෙනවා. මම හිතන විදියට මේ අර bear market bottom එක මේ 15450 region එක මේ පහළ තියෙන green box එක ඒ region එක 15500 18000 region එක සහ උඩ තියෙනවා 30 32 32500 region එක මේ price channel එක ඇතුලේ Bitcoin දැන් ඉන්නවා මාස කවච්චරද දැන් අවුරුද්දකට වැඩි මේ channel එක ඇතුලේ ඉන්නේ. ගිය අවුරුද්දේ මැයි ඉඳලා මේ අවුරුද්දේ මැයි දක්වා දැන් මැයි ඉවරයි දැන් සෙප්තැම්බර්. ඒතකොට අවුරුද්දයි මාස 3ක් 4ක් තාමත් ඉන්නේ මේ price channel එක ඇතුලේ. අවුරුදු එකමාරකට Bitcoin බැරුණා මේ channel එකෙන් උඩට පයින්. එතකොට නැවතත් මේ upper level එක තුන්වෙනි වතාවටත් retest කරලා fail වෙනවා. 3-day chart එකේ වර බැලුවොත් Bitcoin trending downwards. මේ වෙනකොට මේ මැද්දේ තියෙන no trade zone එක විදියට මම හඳුන්වලා තියෙන තැන 25000 උඩ ඇවිත් තිනවා. $25000 cost average කරන හැට හොඳ area එකක්. ඉතින් දැන් මේකේ අපිට පේන්න තියෙන pattern එක තමයි Bitcoin 30න් උඩට යනකොට shorters ලා එනවා පහළට push කරන්න සහ 15 region එකට එනකොට institutional buyers ලා buy කරන බව පේන්න තියෙනවා. ඉතින් මේ price channel එක halving එක දක්වා යා හැකි බවට ගොඩක් දෙනාගේ prediction තියෙනවා. halving එකෙන් පස්සේ Bitcoin 30000 නැවත පසු කරાવી උඩට කියන එක තමයි prediction එක. සාමාන්‍යයෙන් traditionally halving එකට කලින් Bitcoin යම් ප්‍රමාණයකට bounce වෙනවා. pre-halving bounce එක කියලා ඒකට කියන්නේ. ඊට පස්සේ post halving එකේ bounce එකට වඩා එන්නේ bull run එකක massive uptrend එක පටන් ගන්නවා. ඉතින් කොහොමදත් halving එකෙන් පස්සේ definitely Bitcoin මේ 32000 සීමාවෙන් 32500 සීමාවෙන් උඩට යාමට නියමිතයි. මේ වසරේ මේ channel එකේ ගොඩක් දුරට price එක හිර වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ ජනවාරි ඉඳලා අප්‍රේල් දක්වා එන වසරේ මුල් මාස 4 pre-halving months වලදී ගොඩක් වෙලාවට මේක higher region එකකින් break කරන්න chance එකක් තියෙන පුළුවන්. ඒක නිසා දැනට තියෙන crypto space එකේ තියෙන වාතාවරණය ඔස්සේ බලනකොට US regulatory pressure ඊට පස්සේ market uncertainty fear and greed index එකේ මම පෙන්න overall sentiment එක ඊළඟට නැවත තව rate hike එකක් සම්බන්ධ බය employment market එකේ strength එක මේ සියලු කාරණා එක Bitcoin මේ channel එක ඇතුලේ තව කාලයක් තියෙන්න ඉඩ තියෙන බව තමයි පේන්න තියෙන්නේ. Patreon එකේ මම කලින් වීඩියෝ එකේ පෙන්නපු ARPA trade එක අපි risk එක adjust කරා. ඒ කියන්නේ trade එක අපේ පැත්තට යනකොට අපි trade එක risk එක අවම කර ගන්නවා. එතකොට අපේ downside එක අඩුයි යම් එකකින් trade එක අපිට gains ගියොත් ඒ adjusted risk එකත් එක්ක බලනකොට මේ වෙනකොට trade එක 10 times move වෙලා තිනවා risk එක වගේ. ඉතින් massive gain එකක් Patreon team එකට trade එකේ සමහර අය ඉන්නවා තවමත් hold කරන් ඉන්න අය. ඉතින් මෙවැනි gains ගතපු අවස්ථා ඕන තරම් අපිට Patreon එකේ මම කලින් first video එකේ පෙන්නවා ඊයේ වෙනි අවස්ථාවකදී මෙවැනි ලස්සන amazing trading opportunities වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් interested නම් මේ තියෙන්නේ මම දීපු ARPA එකේ entry එක. එතකොට entry price එක දෙනවා, stop එක දෙනවා, take profit first level එක දෙනවා. මේ entry එකෙන් පස්සේ මේ තියෙන trade එකේ result එක තාමත් price එක strong, තාමත් price එක trending upwards. ඉතින් මේක තමයි අපි trade කරන විදිහ. interested අය day trade කරන්න සම්බන්ධ වෙන Patreon ඕනම membership එකකට swing trading interested නම් second tier එකේ ඉඳලා උඩට සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ.
එතනින් එමු Bitcoin spot ETF එක සම්බන්ධ SEC එකේ හිටපු chairman Jay Clayton ගේ අදහසක් දැනගන්න. මේක කලින් අතරම මේ CNBC ඉන්ටර්විව් එකක් ඉන්ටර්විව් ක්ලිප් එක මං ගාව තියෙනවා. මේ ඉන්ටර්විව් එකේදී CNBC එකෙන් අහනවා මේ හිටපු chairman Jay Clayton SEC එයාගෙන් අහනවා ගැරි ගින්ස්ලා දැන් ඉන්න කෙනා මොනවද මේ කරන්නේ? ඇයි මාකට් එක මේක පැහැදිලිවම ස්පොට් බිට්කොයින් එකකට දැන් අවස්ථාවක් තියෙනවා කියලා දකිද්දිත් ඇයි ගැරි ගින්ස්ලා මේක තවත් කල් දමන්නේ? මේක කොහොම හරි නොකරන තැනට වැඩ කරන්නේ. already futures bitcoins ETF එකට අවසර දීලා තිනවා. ඇයි ස්පොට් බිට්කොයින් ETF එකට අවසර නොදෙන්නේ කියලා අහලා බලන්න Jay Clayton ඒ සම්බන්ධව දක්වන අදහස මොන වගේද කියලා. What's your assessment then of what Chair Gensler is doing? Why, if everybody in the industry is saying it's inevitable and he's just going to look for ways to reject the applications when there's a futures ETF already on the market, what's the point here? Well, let me say this. We'll give them time. There's a roughly 45-day time period, both in the DC circuit and on the deferral of these applications. In the relative scheme of things, and I think Anthony was he didn't say this directly, but in the relative scheme of things, 45 days is a short amount of time, and I do expect that we'll have progress on this going forward. මේ 45 days කියන්නේ දැන් SEC එක officially delay කරා මේ සියලු Bitcoin spot ETFs. ඒතකොට සාමාන්‍යයෙන් ඊළඟ උත්තරය SEC එක දෙන්න බැඳිලා ඉන්නවා දින 45ක් ඇතුළත. ඉතින් මේ Jay Clayton මෙතන කියන්නේ අපි මේ ගැන SEC එක විවේචනයකට යනවට වඩා හොඳයි. ඒගොල්ලෝ ඉල්ලලා තියෙන අවම කාලය අපි ඒගොල්ලන්ට දෙන එක. අපි බලමු SEC එක ඊළඟ ස්ටෙප් එක මොන වගේ වෙයිද කියන එක. සහ Jay Clayton කිව්වා an approval is inevitable කියලා. ඒ කියන්නේ දිනය අද හෙට මාසකින් දෙකකින් තුනකින් විය හැකි. නමුත් ඒ කෙසේ වෙතත් මේකට Bitcoin spot ETF approval එකක් එන එක වැළැක්විය නොහැකි බව. at least හිටපු SEC chair Jay Clayton ගෙන් යම් බලාපොරොත්තු සහගත එවැනි වචනයක් ධෛර්යමත් කරවන්නක් බව ෂුවර් එකටම මට දැනෙනවා. බලමු ඉතින් කාලය සම්බන්ධ ටයිම් ලයින්ස් හරියට කාටවත් කියව නොහැකි. ඒක ගැරි ගින්ස්ලගේ අතේ තියෙන්නේ. නමුත් ඉදිරියේ හොඳ බව පේන තියෙනවා. Base කියන්නේ Ethereum layer 2 එක Coinbase විසින් introduce කරපු base එක Ethereum layer 2 සතරේ වේගෙන් ඉස්සරහට ඇවිත් තියෙන බවත් මේ වෙනකොට TVL එක total value locked දෙගුණයකින් වැඩි වුණ බවත් 380 million following Aerodrome launch. Aerodrome කියන්නේ ඒගොල්ලන්ගේ අලුත්ම decentralized exchange එක. Aerodrome launch එකත් එක්ක TVL එක මිලියන 381ක් TVL එක ඩබල් වුණ බව තමයි වාර්තා වෙන්නේ. එතනින් එමු Cardano සම්බන්ධ තොරතුරකට. Cardano welcomes over 250,000 wallets amid ADA price struggles. So අදන්න ADA price එක දිනෙන් දින drop වෙනවා. දැන් 7.25 ගණන් වලට drop වෙලා තියෙනවා. හැබැයි Cardano එහෙම drop වුණත් මම chart එක පෙන්නන Cardano සම්බන්ධයෙන් එවැනි drop වීමක් තිබ්බත් ADA wallets වල පැහැදිලි growth එකක් තියෙන බව වම් පැත්තේ අගෝස්තු 1 වෙනිදා ඉඳලා අගෝස්තු අවසන් වෙනකම් බැලුවොත් එහෙම total wallets වල increase එක පැහැදිලි growth එකක් වගේම අපි wallets per day මේකේ daily increase එක බැලුවත් පැහැදිලිවම අගෝස්තු මාසයේ අවසන් වෙනකොට new ADA wallets per day මේ blue line එකේ ඉහළ යම පැහැදිලිව පේනවා. ඉතින් ඒ growth එක එහෙම තිබ්බත් Cardano සම්බන්ධ තියෙන එක worry එකක් තමයි මෙන්න මේ chart එකෙන් පෙන්නන්නේ. මේ worry එක ඇවිල්ලා daily active addresses පේනවා අපිට මේ වම් පැත්තේ 2023 අප්‍රේල් වගේ ඉඳලා අගෝස්තු දකුණු පැත්තට වෙනකොට පැහැදිලිව ජූනි මාසේ වගේ 6 numbers වාර්තා වුණා daily active addresses. අගෝස්තු වෙනකොට පැහැදිලිවම daily active addresses ඉතාම අඩු වෙලා තියෙන බව. ඔයාලා මතක නම් මෑතකදී sentiment confirm කරා මේ වෙනකොට top development activities වාර්තා වෙන leading crypto blockchain එක තමයි Cardano කියලා. එවැනි වාතාවරණයක් තිබ්බත් මෙවැනි lesser demand එකක් network එකට එන එක address කොච්චර growth උනත් සමස්තය සම්බන්ධයෙන් market එකේ worry එකක් තියෙනවා කියන එක තමයි පැහැදිලිව පේන්නේ. ඉතින් price එක තාම investors ලා traders ලා තරම් interested නෑ project එකට බව price එකෙන් පේන තියෙනවා.
සාමාන්‍ය මාකට් එකේ සිද්ධ නොවන දෙයක් සිද්ධ වුණාම ඇතකදී ඒක තමයි මේක DAO එකේ ෆවුන්ඩර් සොලානා එක සම්බන්ධයෙන් ඉතාම පැහැදීමකින් කතා කරලා බව සඳහන් වෙනවා. එතකොට මේ oldest සහ most influential decentralized autonomous organization එක තමයි මේක DAO කියන්නේ. ඒකේ ෆවුන්ඩර් මේ ඇතකදී මේ අලුත් ක්‍රිප්ටෝ බ්ලොක්චේන් එකක් විදිහට layer 1 එකක් විදිහට සොලානා එක ඉතාම හොඳ තැනක තියෙන බ්ලොක්චේන් එකක් වගේම එයා ඒක බේස් කරනවා ටෙක්නිකල් ක්වොලිටි එක පැත්තෙන් බලුවොත් සොලානාට ගහන්න එවැනි කෝඩ් බේස් එකක් තියෙන තවත් හොඳ බ්ලොක්චේන් එකක් නැති තරම් හොඳ බව සොලානා මේක DAO ෆවුන්ඩර් සඳහන් කර හිටියා. ඒ වගේම මේක highly optimized මේ singular සහ highly efficient blockchain එකක් විදිහට operate වෙන්න සොලානා ඉතාම ඉහළ තලයකට ඔප්ටිමයිස් කර තියෙන බවත් ඒකේ සොලානා ඉන්ජිනියරිං බෑග්ග්‍රවුන්ඩ් එක ඉතාම හොඳ තැනක තියෙන බවත් සඳහන් කිරීමක් කරා. සාමාන්‍යයෙන් මේක දැන් ඔයාලට මතක නම් චාල්ස් හොස්කින්සන් ඉතරියම් එකට පහර ගන්නවා මෙවැනි එක ෆවුන්ඩර් කෙනෙක් තව ෆවුන්ඩර් කෙනෙක්ව එක්කෝ නිහඬව පිළිවෙතක් නැත්තම් පහර ගැනීමේ පිළිවෙතකට යනවා මිසක් මෙවැනි ප්‍රේස් කිරීමේ තැනකට යනවා හරි අඩුයි. මේකේ වෙනි දුර්ලභ අවස්ථාවක් බව තමයි වාර්තා වෙන්නේ. සතුටුදායක පුවතක් බිට්කොයින් ප්‍රයිස් එක රිකවර් වෙමින් තියෙනවා මේ මොහොත වෙනකොට 25847යි ෆස්ට් වීඩියෝ එකේ අපි මේ සම්බන්ධ වොරියක හිටියවට මතක නම් මේ වෙනකොට 50 සහ 20 simple period moving average දෙකෙන් bounce වෙනවා. සාමාන්‍යයෙන් මම ඔයාලට මතක නම් කිව්වා ෆස්ට් වීඩියෝ එකේ මෙවැනි sideways ගියාම explosion එකක් එන්න ඕන එක්ක ඉහළට නැත්තම් පහළට සාමාන්‍යයෙන් trend එක පැත්තට එන්න තියෙන chance එක වැඩි කියලා. නමුත් මේක trend එක down trend වුණත් මේ වෙනකොට ඒකේ විරුද්ධ පැත්තට explode වෙන්න සූදානම් වෙන බව පේන්න තියෙනවා. ඉතින් explode වෙන්න නම් at least මෙන්න මේ ළඟම තියෙන local high එක 25860 beat කළ යුතුයි. තාම එතනට ආවේ නැහැ. බලමු ඉදිරියේදී එහෙම විය හැකි. ඉතින් එහෙමනම් මම trade මම වීඩියෝ සමහර කරනවා trade කියලාම කියවෙන්නේ. මේ තින්නේ Patreon එකේ මම share කරපු chart එකක්. මේක ඇත්තටම trade එකක් විදිහට මම එන්ටර් උනේ නැහැ. සහ මේකේ මම වීඩියෝ සූත් රෙකෝඩ් කරගෙන යන අතරේ ටිකක් කාර්යබහුල වුණා. මම කරන්නේ මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කලින් මම ගොඩාක් කාරණා බලනවා. මම කිව්වා මම රූල් බුක් එකක් තියෙනවා කියලා. ඒ රූල්ස් සියල්ල ක්වොලිෆයි වුණොත් තමයි මම ට්‍රේඩ් එක ගන්න. මේකේ වෙන්නේ ක්වොලිෆයි වෙච්ච chart එකක්. නමුත් මේක සම්බන්ධයෙන් කල් වේලා යොදවන්න මට වෙලාව මදිකම නිසා මම මේ chart එක Patreon එකේ share කරා. මේ තියෙන chart එක share කළා මම කිව්වා selo interesting triple bottom to buy but no volume කියලා. ඒ කියන්නේ volume එනවා නම් මේක හොඳ buy entry එකක් කියලා. එතකොට අපේ community එකේ ඉන්න මේ සම්බන්ධ දන්න අය ඉන්නවා ගොඩක්. ඒගොල්ලන්ට පුළුවන් volume ගැන monitor කරන්න. volume increase වෙනවද? ඊට පස්සේ අනිත් parameters qualify වෙනවද කියලා තීන්දුවක් ගන්න පුළුවන්. ඉතින් මේ ඒ trade එක ලස්සනට bounce වුණ අවස්ථාව volume නුත් ඔයාලට පේනවා. increasing volume එකක් මේ volume drop එකෙන් පස්සේ දැන් volume increasing volume එකක් එන්න පටන් ගන්න තියෙනවා. ඉතින් අපි ගොඩාක් ඒවා expect කරන්නේ minimum එකක් trade කරලා 1.5 expect කරනවා. මේ වෙනකොට already 1 to 1 වගේ profits ඇවිල්ලා තියෙනවා. ඉතින් trade එකේ profit කරන නොකරන එක market එකට බාරයි. හැබැයි rules අනුව trade එකක් දැක්කොත් pattern එකක් දැක්කොත් ඒක entry එකක් ගන්න එක අපිට බාරයි. ඉතින් ඒ කර්තව්‍ය තමයි Patreon එකේ කරන්නේ. ඉතින් මෙවැනි swing trades වලට enter වෙන්න interested නම් Patreon එකට ඇවිල්ලා membership එකේ දෙවෙනි අඩියරින් උඩ තියෙන memberships වලට සම්බන්ධ වෙන්න ඔයාලටත් සම්බන්ධ වෙන්න පුළුවන්. day trade කරනවා නම් කැමති ඕනම membership එකකින් එන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. එවනම් වීඩියෝ එක හමාර කරනවා. අදත් සුපුරුදු විදිහට videos දෙකක් තියෙනවා. channel එක subscribe කරලා help කරන්න community එක grow කරන්න. අපිට 60000 reach කරන්න ඔයාගේ helps අවශ්‍යයි. අපේ Twitter handle එකට සම්බන්ධ වෙන්න. හැමෝම මම අලුත් වීඩියෝ එකකින් එක් සුබ දවසක්.